අයිබෝවන් කියලා පිළිගන්නවා ICL Night Power YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලට මතක ඇතිනේ අපි මීට කලින් වීඩියෝ වගේක් කරා voice typing ඒ වගේම පරිගණකයෙන් සිංහල keyboard එහෙම නැත්නම් සිංහල අකුරු type කරන්නේ කොහොමද කියලා ඒ වගේම අපි අර guardboard කියලා keyboard එකක් ගැන කතා කරා. හරි. මේ විදිහට අපි මුලින් කතා කරපු දේ ගැන කියද්දි මම කියවනේ දෙවෙනි වීඩියෝ එකකින් අරන් එනවා අපේ පරිගණකයෙන් ඕනම ෆොන්ට් එකක් දාලා අපි මේ ෆෝන් එකෙන් හෝ පරිගණකයෙන් මේ විදිහට voice typing හෝ අර අපි කතා කරපු වීඩියෝ එක විදිහට පරිගණකයෙන් සිංහලෙන් type කරගන්න අකුරු අපිට අවශ්‍ය ඕනම ෆොන්ට් එකක් විදිහට වෙනස් කරගන්න කොහොමද කියලා දෙවෙනි වීඩියෝ එකක් ගේනවා කියලා. අද ගෙනත් තියෙන්නේ මෙන්න මේ දෙවෙනි වීඩියෝ එක. අපි ඉක්මනට ගිහිල්ලා බලමු මේ විදිහට අපේ පරිගණකයෙන් ඕනම ෆොන්ට් එකක් එහෙම නැත්නම් අපිට ගැළපෙන ඕනම ෆොන්ට් එකක් අපිට කැමති ඕනම ෆොන්ට් එකක් දාලා මෙන්න මේ විදිහට අපි ටයිප් කරගන්න අකුරු වෙනස් කරගන්නේ කොහොමද කියලා. හරි. දැන් අපි මේ විදිහට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. හරි. අපි මුලින්ම මේ ෆෝන් එකේ තියෙන අපි ටයිප් කරගත්ත අකුරු ටික අපේ පරිගණකයට සෙන්ඩ් කරගෙන ඉමු. මම මුලින්ම මගේ මේ notepad කියන ෆයිල් එක ඕපන් කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ විදිහට අපි ටයිප් කරගත්ත සිංහල අකුරු ටික බලා ගන්න පුළුවන්. දැන් අපි මේක අපේ පරිගණකයට සෙන්ඩ් කරගෙන ඉන්න ඕනේ. මම දැන් මේ විදිහට Bluetooth හරහා මගේ පරිගණකයට මේක සෙන්ඩ් කරගන්නවා ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට. කවුරු හරි මේවා මේ සෙන්ඩ් කරන විදිය දන්නේ නැත්නම් දැන් උඩ වැටෙන කාඩ් එකෙන් ගිහලා ඔයාලට පුළුවන් Bluetooth හරහා අපේ ෆෝන් එක සහ පරිගණකය අතර කනෙක්ෂන් එක තියාගන්නේ කොහොමද කියලා හරියටම දැනගන්න. හරි. දැන් මම මේ විදිහට මගේ පරිගණකයට සෙන්ඩ් කරගෙන තියෙන්නේ. අපේ ෆෝන් එකෙන් කරගන්න තියෙන්නේ මෙච්චරයි. දැන් අපි යමු අපේ පරිගණකයට. ඉතිරි හැමදේම කරන්න තියෙන්නේ අපේ පරිගණකේ. මොකද අපි කිව්වේ වර්ඩ් එකෙන් වගේ දේවල් වලින් මේ ෆොන්ට් එක වෙනස් කරගෙන ටයිප් කරනවා කියලානේ. එතකොට අපිට යන්න වෙන්නේ පරිගණකයට තමයි අනිවාර්යයෙන්. හරි. දැන් අපි මේ විදිහට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. අපි අර ෆෝන් එකෙන් සෙන්ඩ් කරගත්තනේ පොඩි ෆයිල් එකක්. එහෙම නැත්නම් අපි ටයිප් කරපු දේවල් ටිකක් අපේ පරිගණකයට. අපි දැන් මුලින්ම අන්න ඒක තියෙන තැනට යමු. මම යනවා මෙන්න මේ විදිහට Bluetooth කියන එක හරහා මේ තියෙන්නේ අපි අර අපේ ෆෝන් එකෙන් අපේ පරිගණකයට සෙට් කරගත්ත මෙන්න මේ අකුරු ටික. දැන් අපි එදා අර අපේ පරිගණකයෙන් සිංහලෙන් ටයිප් කරගත්තනේ. අන්න ඒ විදිහට අපි දැන් ටිකක් ටයිප් කරගමු. මම මේ විදිහට මුලින්ම Chrome browser එක ඕපන් කරගෙන අපි අර එදා ටයිප් කරගත්තා වගේ ටයිප් කරගන්නවා වචන කිහිපයක්. මේ විදිහට දැන් මම මේකේ අකුරු කිහිපයක් ටයිප් කරගෙන තියෙන්නේ. දැන් අපි අපේ Chrome browser එකේ new tab එකක් ඕපන් කරගමු. එහෙම නැත්නම් ඔයාලා ඕනම web browser එකක new tab එකක් ඔයාලා ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන search කරන්න ඕනේ හෙළකුරු online typing කියලා. එතකොට අපිට එනවා මෙන්න මේ වගේ තැනක්. ඔයාලා මෙතනින් මේ හෙළකුරු keyboard කියන එකට ක්ලික් කරන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මේක යටතේ ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට home සහ keyboard කියලා ටැබ් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඔයාලා එන්න ඕනේ මෙතනින් මේ keyboard කියන ටැබ් එකට. මෙතනත් ඔයාලට පේන ඇති මේ විදිහට option දෙකක් අපිට බලා ගන්න පුළුවන්. Unicode font සහ legacy font කියලා option දෙකක්. ඊට කලින් මම word file එකක් දැන් open කරගන්නම්. මම මෙන්න මේ විදිහට word file එක open කරගන්නවා. දැන් blank document වලට තමයි මම යන්නේ. මම මේ විදිහට අපේ ෆෝන් එකේ අපේ පරිගණකයට දාගත්ත ටික සිලෙක්ට් කරලා copy කරගෙන මගේ word file එකට paste කරගන්නවා. ඒ වගේම මම අර online type කරගත්තේ සිංහලෙන් මගේ පරිගණකේ මෙන්න මේ ටිකත් මම copy කරගෙන මගේ මේ word file එකට paste කරගන්නවා. හරි. දැන් අපි මේකෙදි කතා කරන්නේ සිංහල අකුරු ගැන විතරනේ. මම ඒකින්ද මෙන්න මේ විදිහට මේ ඉංග්‍රීසි ටික මෙතනින් ඉවත් කරගන්නම්. හරි. දැන් මම මේ විදිහට මේ ටික ඉවත් කරගෙන තියෙන්නේ. මම නම් කියන්නේ ගොඩක් දුරට හොඳයි. ඔයාලගේ පරිගණකයෙන් ටයිප් කරගත්ත ඒවා සහ ෆෝන් එකෙන් ටයිප් කරගත්ත ඒවා වෙන වෙනම ඔයාලා මේ විදිහට හදා ගන්නවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ සිංහල අකුරු ටික මම මේ ප්‍රශ්නාර්ථයෙන් ඉවත් කරගන්නම්. ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ සිංහල අකුරු ටික සිලෙක්ට් කරගෙන Ctrl X ගහලා කට් කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න මේ හෙළකුරු keyboard එකට. ඊට පස්සේ මේ Unicode font කියන තැන ඔයාලා මේ ටික paste කරන්න Ctrl V ගහලා ඊට පස්සේ මෙන්න මේ ඊළඟ option එකට ඔයාලා යන්න. හරි. මෙතනක් තියෙනවා අපි අර paste කරගත්ත ඒ ටික ඒ විදිහට. ඊළඟට මෙතනින් පුළුවන් ඔයාලට කැමති font එකක් තෝරගන්න. මම මෙතනින් මේ FM බිංදු කියන එක තෝරලා දෙන්නම්.
ඊට පස්සේ ඔයාලා මේ FM බින්දු කියන එක මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න මේ වලාකුළක වගේ සලකුණු උඩ ක්ලික් කරලා. එතකොට මේක අපේ පරිගණකයට ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ඔයාලා මේ ඊතලයේ උඩ ක්ලික් කරලා show in folder කියන එක දෙන්න. ඊට පස්සේ right click කරලා install කියන එක දෙන්න. ඔයාලගේ පරිගණකයේ දැනට මේ ෆොන්ට් එක install කරලා තියෙනවා නම් මේ වගේ message එකක් එයි. ඔයාලා replace කියන එක දෙන්න. හරි. ඒක අපේ පරිගණකයට අපි install කරගත්තා. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ දෙවෙනි option එක යටතේ තියෙන මෙන්න මේ අකුරු ටික ඔක්කොම select කරගෙන control X ගහලා cut කරගෙන ඔයාලගේ word එකට paste කරගන්න. හරි. එතකොට මොකද්ද මේ අමුතු ඒවා වගේක් ආවා. හරි. ඒවා ඔයාලට හදාගන්න පුළුවන්. මොකද දැන් අපිට පුළුවන්නේ මේක ඕනම ෆොන්ට් එකක් විදිහට වෙනස් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් දැන් මේක ඔයාලට කැමති ෆොන්ට් එකක් විදිහට වෙනස් කරගන්න. ඔයාලට පේන්නේ නැති දැන් මම ෆොන්ට් කිහිපයක්ම මේකට දැම්මා. හරි. දැන් අපි ඊළඟ එකත් ඒ විදිහටම හදාගමු. ඔක්කොම select කරගත්තා. control X ගහලා cut කරගත්තා. ඊට පස්සේ මෙතන පළවෙනි option එකට ගියා. මේ ටික අයින් කරගත්තා. ඊට පස්සේ control V ගහලා paste කරගත්තා. දැන් අපි යනවා අපේ ඊළඟ option එකට. මෙතන තියෙන්නේ FM බින්දු කියලාමයි. ඊට පස්සේ ගස මල බල්ලා බත් කනවා මොය වගේ ටිකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ එතනින් අපි මේ ටික control X ගහලා cut කරගත්තා. ඊට පස්සේ මෙතෙන් control V ගහලා paste කරගත්තා. දැන් ඔයාලට පුළුවන් control A ගහලා ඔක්කොම ටික මේ විදිහට select කරගෙන ඔයාලට කැමති font එකකින් මෙන්න මේ විදිහට හදාගන්න. දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද මේ විදිහට අපි voice typing කරගන්න දේවල් සහ අපේ පරිගණකයෙන් සිංහලෙන් type කරගන්න දේවල් සාර්ථකව මේ විදිහට ඕනම font එකකින් වෙනස් කරගන්න පුළුවන් විදිහට create කරගන්නේ කියලා. එහෙම නැත්නම් ඒ font එක අපි type කරගන්න දේවල් ඕනම font එකකින් වෙනස් කරගන්න පුළුවන් විදිහට හදාගන්නේ කොහොමද කියලා මේ ක්‍රමයට ඔයාලට ගොඩක් සාර්ථකව ඒ වගේම ගොඩක් ඉක්මනින් ඔයාලගේ typing කටයුතු කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපි අර voice typing එහෙම නැත්නම් අපේ පරිගණකයෙන් type කරගත්ත සිංහල අකුරු අපිට කැමති විදිහකට ලේසියෙන්ම අපිට කැමති විදිහකට ෆොන්ට් එකකට එහෙම නැත්නම් අපිට කැමති ෆොන්ට් එකකට වෙනස් කරගන්නේ කොහොමද කියලා මේ විදිහට ඔයාලට පුළුවන්. ඒ කියන්නේ මේ ක්‍රම දෙකම එකතු කරලා ඒ කියන්නේ voice typing හෝ මේ ක්‍රමේ එහෙම නැත්නම් පරිගණකයෙන් අපි සිංහල type කරපු හෝ මේ ක්‍රමේ මේ ක්‍රම දෙකටම අපිට පුළුවන් ගොඩක්ම සාර්ථකව ඒ වගේම ඉක්මනින් අපේ සිංහල අකුරු type කර ගැනීමේ ක්‍රියාවලිය කරගන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.